බත් බොණ්ඩ ගත්තාම බොනවා සියලු දේ අමතක වෙන්න නේ. පිස්සුද මට එහෙම කිසි දෙයක් අමතක වෙන්නේ නෑ. මං මේ බලන්නේ දැන් මං ගෙදර යන්න මම කණ්ණාඩි දෙක නෑ මට කිසි දෙයක් පේන්නේ නෑ. උඹ කණ්ණාඩි දාන්න උඹ ඇස් පේනවනේ. අමතක වුණා. මං මේ කල්පනා කරන්න ඕනේ මං කොහොමද දැන් කාර් එක එලවගෙන ගෙදර යන්නේ? කාර් එක ආවේ නෑ උඹ පයින්නේ ආවේ. අමතක වුණා. මගේ කාර් එකේ සීයා අරන් ගියානේ. සීයා මැරලා මාස 3ක් බං. අනේ අනේ සීයා වගේ. හැමදාම මාව පල්ලියට උදේම එක්කන් ගියා සීයේ. උඹ පල්ලි යන්නේ ඇයි උඹ බුද්ධාගමේ? අඩෝ ෂේ අමතක වුණානේ. ඒ මම මේ මරියන්නේ නෑ මගේ සීයා. හැමදාම මාව ඉස්කෝලේ එක්කන් ගියා මාව බාලිකාවට දාලා හැමදාම ආවා ෂේ. බාලිකාවට යන්නේ ඇයි? යකෝ උඹ පිරිමියෙක් ගෑණියෙක් නෙවෙයි. ෂේ මට මේ හැමදේම අමතක වෙලා යන්න හොඳට බොන්න ඕනේ ඕਏ. තවත් මොනවා නම් අමතක වෙන්නද බං?